ඔන්න ගයිස් අපේ ඊළඟ වීඩියෝ එකෙන් අපි ගෙනල්ලා තියෙනවා මේ වෙනකොට ලෝකේ තියෙන උසම කඳු 10 මොනවාද කියලා අපි බලමු. එතකොට පළවෙනි කන්ද විදියට අපි මේ වෙන්නේ මවුන්ට් එවරස්ට් කන්ද. මේක ඇවිල්ලා මීටර් 8848ක් උසයි. මේක චීනේ, නේපාලේ, හිමාලය වගේ රටවලට මායිම් වෙලා තියෙනවා. එතකොට දෙවෙනි විදියට K2 කියන කන්ද ගන්න පුළුවන්. මේක මීටර් 8611ක් උසයි. මේක මායිම් වෙලා තියෙන්නේ පාකිස්තානෙටයි චීනෙටයි. එතකොට තුන්වෙනි තැනට අපිට ගන්න පුළුවන් මේ කංචෙන් ජංගා කියන කන්ද. මේක ඇවිල්ලා මීටර් 8586ක් උසයි. මේකත් හිමාලය, නේපාලේ, ඉන්දියාව වගේ රටවල් වලට මායිම් වෙලා තියෙනවා. එතකොට හතරවෙනි තැනට එන්නේ මේ ලොට්සේ කියන කන්ද. මේක මීටර් 8516ක් උසයි. මේකත් චීනේ, නේපාලේ, හිමාලයට වගේ තමයි මායිම් වෙලා තියෙන්නේ. මේ මාකලු කියන කන්ද ඇවිල්ලා මීටර් 8485ක් උසක් වෙනවා. මේකත් ඒ විදිහටම චීනෙට, හිමාලයට, නේපාලෙට. එතකොට මේ චෝ ඔයු කියන කන්ද හයවෙනියට එනවා. මේක ඇවිල්ලා 8188ක් උසයි මීටර්. මේකත් චීනෙට, නේපාලෙට, හිමාලයට මායිම් වෙලා තියෙනවා. මේ දෞලගිරි කියන කන්ද ඇවිල්ලා සම්පූර්ණ නේපාලේ තියෙන්නේ. මේක මීටර් 8167ක් උසයි. එතකොට හත්වෙනි තැන මේකට හම්බෙද්දි අටවෙනි තැන හම්බ වෙනවා මේ මානස්ලු කියන කන්ද. මේක නේපාලේ පිහිටලා තියෙන්නේ. මේක මීටර් 8163ක් උසයි. හරිම ලස්සන කන්දක් මේක. නවවෙනි තැනට අපිට ගන්න පුළුවන් මේ නංගා පර්බාට් කියන කන්ද. මේක මීටර් 8126යි. මේක සම්පූර්ණයෙන්ම පාකිස්තානයේ තමයි පිහිටලා තියෙන්නේ. එතකොට දහවෙනි තැනට එනවා මේ මීටර් 8091ක් උස නේපාලේ පිහිටලා තියෙන අන්නපූර්ණා අයි කියන කන්ද. එහෙනම් thank you. මේ වගේ දන්නේ නැති දේවල් දැනගන්න අපේ YouTube channel එක subscribe කරලා like කරලා තියාගන්න. අපේ මොන හරි වැරද්දක් තියෙනවා නම් comment එකකින් අපිට දාලා දෙන්න. අපි ඒ වැරද්ද හදාගන්න ලැහැත් වෙලා ඉන්නවා. එහෙනම් thank you.